අද අපි කතා කරමු වෙනස්ම සුවඳක් තියෙන වෙනස්ම පර්ෆියුම් එකක් ගැන. මේ තමයි ෆ්‍රේග්‍රන්ස් වර්ල්ඩ් එකේ කැෆේ ක්‍රීමා කියන 2025 ලොන්ච් කරපු පර්ෆියුම් එක. නමින්ම තේරෙනවනේ මේකේ මොකද්ද වෙනස්ම සුවඳ කියලා. මේක ඉන්ස්පයර් කරලා හදලා තියෙන්නේ ගොඩක් ෆේමස් බ්‍රෑන්ඩ් එකක් වෙන මන්සෙරා අමෝරේ කැෆේ කියන පර්ෆියුම් එකට සමානව. මේක ලේඩිස් පර්ෆියුම් එකක්. මේක ස්ප්‍රේ කරන් යද්දි නිකන් ඔයා ළඟින් ඇවිදින කැෆේ බාර් එකක් යනවා වගේ තමයි. කට්ටියෙන් හොඳ කම්ප්ලිමන්ට්ස් ගන්න පුළුවන් සුපිරි බජට් පර්ෆියුම් එකක් තමයි මේක. මේකේ නෝට්ස් විදිහට අපිට කොෆි, අමරෙත්තෝ, vanilla, ice cream, biscuit, brown sugar, amber වගේ වෙනස්ම විදිහේ ස්වීට් නෝට්ස් ටිකක් බලා ගන්න පුළුවන්. මේක පැය 10කට වඩා ලොං ලාස්ටිං. ඔයා මේක වෙයා කරන් ඉද්දි නිකන් කැෆේ බාර් එකක් ළඟ ඉන්නවා වගේ තමයි ප්‍රොජෙක්ෂන් එකක්. ඔයාලත් වෙනස්ම විදිහේ වෙනස්ම සුවඳක් හොයන කෙනෙක් නම් මේක තමයි ඔයාලට හරියනම පර්ෆියුම් එක.